සුබ දවසක්. අදත් සාදරයෙන් පිළිගන්නවා ඔයාලගේ ස්පෝකන් ඉංග්ලිෂ් ලෙසන් එකට. ඉතින් අදත් සූදානම් වෙලා ඉන්නේ ඔයාලගේ එදිනෙදා භාවිතයට අත්‍යවශ්‍ය වන හොඳ ඉංග්‍රීසි වාක්‍ය කීපයක් කියලා දෙන්න. ඉතින් අදත් වෙනද වගේම එදිනෙදා භාවිතයට අත්‍යවශ්‍ය වන වාක්‍ය සහ හොඳ ඉංග්‍රීසි වාක්‍ය පැටර්න් වලින් හැදුණු වාක්‍ය රටා ගණනාවක් අන්තිමේදී සාකච්ඡා කරනවා. මේ වීඩියෝ එකේ අවසාන වෙනකම්ම රැඳිලා ඉන්න හැම වාක්‍යයක්ම ඔයාලට අත්‍යවශ්‍ය වෙනවා. ඒ වගේම අන්තිම හරියේදී එනේවා ගොඩක් ඉංග්‍රීසි පැටර්න් වලින් උපුටාගත්තු වාක්‍ය. ඉතින් ගොඩක් වෙලාවට කර්තෘ සහ ක්‍රියාව වෙනස් කරලා ඔයාලට ඕන තරම් වාක්‍ය නිර්මාණය කරගන්න පුළුවන් මේ වාක්‍ය හොඳට අධ්‍යයනය කරොත්. හරි. අපි යමු එහෙනම් අද දවසේ මම තෝරගෙන තියෙන පළවෙනිම වාක්‍යයට. බොහොම සරල එකකින් අපි පටන් ගමු. ඒක අලුත් නැහැ. දැන් අපි කොහොමද කියන්නේ ඒක අලුත් නැහැ කියලා ඉංග්‍රීසි වලින්? අලුත් නම් new. එතකොට අලුත් නැත්නම් අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් it's not new. It's not new. ඒක අලුත් නැහැ. It's not new. එහෙම නැත්නම් it isn't new කියලා කියන්නත් පුළුවන්. It's not new කියලා කියන්නත් පුළුවන්. දෙකම හරි. හරි. අපි යමු අද දවසේ දෙවනියට මම තෝරගෙන තියෙන වාක්‍යයට. ඒක ඔයාගේ වගකීම. දැන් වගකීම නම් අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් responsibility. එතකොට ඔයාගේ වගකීම කියන එක අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් your responsibility. Your responsibility. එතකොට අපිට කොහොමද මේක හදන්න පුළුවන්? අපිට එතකොට ඒක කියන එකෙන් තමයි අපි පටන් ගන්නෙ that කියන එක. එතකොට that is කියලා අනිවාර්යෙන් ක්‍රියාපදයක් එන්න ඕනේ. එතකොට that is your responsibility. එතකොට අපිට ඔක සංවාදිත අපිට කියන්න පුළුවන් that's your responsibility. That's your responsibility. කොයාගේ වගකීම. That's your responsibility. හරි. අපි යමු අංක 3ට. සල්ලි කියන්නේ හැමදේම නෙමෙයි. එතකොට දැන් සල්ලි නම් moneyනේ. හැමදේම නම් everything. එතකොට හැමදේම නෙවෙයි නම් අපිට is not කියලා තමයි අරගන්න ඕනේ මැත්තට. එතකොට money is not everything. එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් money isn't everything. Money isn't everything. සල්ලි කියන්නේ හැමදේම නෙමෙයි. Money isn't everything. අංක 4. එයාට ක්‍රිකට් ගහන්න හැකියාවක් නැහැ. කියන්නේ මම මෙතනින් අදහස් කරන්නේ එයාට ක්‍රිකට් ගහන්න එයා ක්‍රිකට් ගහන්න දක්ෂ නැහැ කියන එක තමයි මම මෙතනින් අදහස් කරලා තියෙන්නේ අත්‍තරම. කොහොමද අපිට ඔක කියන්න පුළුවන්? දැන් කෙනෙක් මොකක් හරි එකකට දක්ෂයි නම් අපි තුමු ක්‍රිකට් වලට දක්ෂයි නම් අපිට කියන්න පුළුවන් he is good at cricket කියලා. ඒ වගේම කෙනෙක් ක්‍රිකට් වලට දක්ෂ නැත්නම් අපිට කියන්න පුළුවන් he is bad at cricket. Okay? He is bad at cricket. එයා ක්‍රිකට් ගහන්න කියාවක් නෑ. යාට ක්‍රිකට් වලට දක්ෂතාවයක් නෑ. හරි. අපි යමු අංක 5ට. ගොඩක් දුරට වහීවි. දැන් සමහර වෙලාවට වහීවි නම් අපිට it might rain කියලා කියන්න පුළුවන්. 50%ක් විතර ෂුවර් එකක් වෙනවා. අපි තුමු 70ක් 80ක් විතරම ෂුවර් වහී කියලා. කියන්නේ ගොඩාක් දුරට වහීවි. අපිට probably කියන වචනය ප්‍රයෝජනෙට ගන්න වෙනවා. එතකොට අපිට මේ වාක්‍ය ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් it will probably rain. It will probably rain. ගොඩාක් දුරට වහීවි. It will probably rain. හරි. අපි යමු අංක 6ට. මට ඔයා නැතුව පාළුයි. ඒ කියන්නේ මට ඔයාව මතක් වෙනවා කියලා තමයි මම දැන් ඔය අදහස් කරන්නේ. අපිට ආදරේ කරන කෙනෙක්ට හරි එහෙම අපිට කියන්න පුළුවන්. මේ වගේ වාක්‍යයක් ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් I miss you කියලා. I miss you. මට ඔයා නැතුව පාළුයි. මට ඔයා මතක් වෙනවා. I miss you. අංක 7. අපි දවල් කෑම කමු. දැන් මේ වගේ දෙයක් අර let's eat lunch කියලා කියනකට වඩා let's have lunch කියන එක තමයි සාමාන්‍යයෙන් වැඩිපුර ව්‍යවහාරයේ තියෙන්නේ. අපිට කියන්න පුළුවන් let's have lunch. දවල් කෑම කමු. මම ඔයාට උදව් කරන්නද? මේක ක්‍රම කීපයකට අහන්නත් පුළුවන්. may I help you කියලා අහන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපිට can I help you කියලා අහන්නත් පුළුවන්. ඒ දෙකම හරි. can I help you? එහෙම නැත්නම් may I help you? මම ඔයාට උදව් කරන්නද? අපි යනවා අංක 9ට.
ඔයා හෙට නිකන්ද ඉන්නේ. දැන් මේ වගේ දෙයක් අපිට ඉංග්‍රීසි වලින් ඒ කියන්නේ නිකන් ඉන්නවනම් වැඩක් නැතුව ඉන්නවනම් ෆ්‍රී කියන වචනේ අපිට පාවිච්චි කරන්න පුළුවන් නේ. එතකොට are you free tomorrow කියලා අහන්න පුළුවන්. හැබැයි මම ටිකක් වෙනස් විදිහට අහනවා. Are you available tomorrow? Are you available tomorrow? ඔයා හෙට ෆ්‍රීද? ඔයා හෙට නිකන්ද ඉන්නේ? Are you available tomorrow? හරි. අංක 10. දෙකින් ඕන එකක් ප්‍රශ්නයක් නෑ. කියන්නේ දෙකින් ඕන එකක් හොඳයි කියලා තමයි මම ඔකින් අදහස් කරන්නේ. අපිට ඉංග්‍රීසි වලින් අපිට මේක කියන්න පුළුවන්. Either is fine. Okay? Either is fine. දෙකින් ඕන එකක් ප්‍රශ්නයක් නෑ. Either is fine. Okay. අංක 11. මට මේ සිතියම කියවන්න අපහසුයක් තියෙනවා. අපිට මොකක් හරි දෙයක් කිරි කරන්න අමාරුයි. අපිට හරි අපහසුයක් තියෙනවා. හොඳ වාක්‍ය පැටර්න් එකක් තියෙනවා. I am having trouble. I am having trouble කියලා දාලා ක්‍රියාපදයට ing දාලා ඉතිරි ඕන වාක්‍යයක් කියන්න පුළුවන්. දැන් මේක I am having trouble කියවන්නනේ. reading ඊට පස්සේ map එක මේ සිතියම කොහොමද කියන්නේ? this map. එතකොට අපිට සම්පූර්ණ වාක්‍ය ඉංග්‍රීසි වලින් මෙන්න මෙහෙම කියන්න පුළුවන්. I am having trouble reading this map. I am having trouble reading this map. මේ map එක කියවන්න මට හරි අපහසුයක් තියෙනවා. අංක 12. ඇගේ ඇඳුම ගොඩක් මිල අධිකයි වගේ පෙනුණා. දැන් ඇගේ ඇඳුම නම් අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් her dress. her dress ඇගේ ඇඳුම. දැන් මිල අධිකයි වගේ පෙනුණා. දැන් මිල අධිකයි නම් අපි ඉංග්‍රීසි වලින් කියන්නේ expensive නේ. දැන් මෙතන අර වගේ පෙනුණා කියන කෑල්ල තමයි ටිකක් ගලප ගන්න අමාරු වෙන්නේ. අපිට look කියන වචනේ දාන්න පුළුවන්. හැබැයි ඒක අතීත කාලෙන් දාන්නේ. මේ අතීතයේ වෙච්ච දෙයක් ගැන තමයි අපි කියන්නේ. එතකොට her dress looked expensive. Her dress looked expensive. Again, ඇඳුම ගොඩක් මිල අධිකයි වගේ පෙනුණා. අපි යමු අංක 13ට. කම්මැලි කොල්ලව රස්සාවෙන් අස් කරපු එක පුදුමයක් නෙවෙයි. පුදුමයක් නෙවෙයි. අපිට no wonder කියලා කියන්න පුළුවන්. අපිට එහෙම නැත්නම් it's no wonder එහෙම නැත්නම් spoken English වලදී no wonder කියලා විතරක් කියන්න පුළුවන්. දැන් රස්සාවෙන් කෙනෙක්ව අස් කරනවට හොඳ වචනයක් තියෙනවා fire. කම්මැලි කොල්ල නම් the lazy boy. එතකොට අපිට සම්පූර්ණ වාක්‍ය මෙන්න මෙහෙම කියන්න පුළුවන්. It's no wonder they fired the lazy boy. It's no wonder they fired the lazy boy. මම නැත්නම් no wonder they fired the lazy boy කියලා කියන්නත් පුළුවන්. අර it's කැල්ල දාන්න නැතුව no wonder කියන එකකින් පටන් ගන්නත් පුළුවන් spoken English වලදී. අපි යමු අංක 14ට. එයා ඇත්තටම සතුටින් නෙවෙයිද හිටියේ? දැන් මේ අතීත කාලයේ දෙයක් අහන්න. අපිට අහන්න පුළුවන් wasn't he really happy yesterday? Wasn't he really happy yesterday? ඇත්තටම ඊයේ සතුටින් නෙවෙයිද හිටියේ? Wasn't he really happy yesterday? හරි. අපි යමු අංක 15ට. ඔයා මගේ යාළුවා තරම් ආර්මාර්ථකාමී නැහැ. ඒක හොඳ වාක්‍යයක්. ආර්මාර්ථකාමී. අපිට කියන්න පුළුවන් selfish කියලා. selfish. එතකොට ඔයා මගේ යාළුවා තරම් ආර්මාර්ථකාමී නැහැ. එතකොට you are not as selfish as කියලා තමයි එන්න ඕනේ. You are not as selfish as කවුරු වගේද? මගේ යාළුවා වගේ. එතකොට අපිට කියන්න පුළුවන් you are not as selfish as my friend. You are not as selfish as my friend. ඔයා මගේ යාළුවා තරම් ආර්මාර්ථකාමී නැහැ. හරි. අපි යමු අංක 16ට. ඔයා දැන් ඇමරිකාවේ ඉන්න නිසා ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕනේ. ඔයා දැන් ඇමරිකාවේ ජීවත් වෙන නිසා කියලා තමයි මම ඔය අදහස් කරන්නේ. ඒකට අපිට අර නිසා කියන එකකින් වාක්‍ය පටන් ගන්න පුළුවන් because අපිට කියන්න පුළුවන් because you live in America කියලා කියන්නත් පුළුවන්. හැබැයි එහෙම නැත්නම් අපිට because කියන එක වෙනුවට ඔයාලා පාවිච්චි කරන්නේ නැති හොඳ එකක් මම කියන්න now that කියන එක. Now that you live in America දැන් ඇමරිකාවේ ඉන්න නිසා ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕනේ. අපිට කියන්න පුළුවන් you should learn English. You should learn English. ඒකට සම්පූර්ණ වාක්‍ය අපිට මෙන්න මෙහෙම කියන්න පුළුවන්. Now that you live in America, you should learn English. Now that you live in America,
you should learn English. දැන් ඇමරිකාවේ ඉන්න නිසා ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕනේ. අංක 17. ඔයා hina වෙනවා ඒ උනාට දුකින් වගේනේ. ඔයා hina වෙනවා. කියන්නේ මේ මොහොතේ කෙනෙක් hina වෙනකොට අපිට කොහොමද කියන්නේ? you smile කියන රෙඩිය you are smiling. ආ කියලා දාලා ing එන්න ඕනේ. you are smiling. ඔයා hina වෙනවා ඒ උනාට ඔයා සතුටින් ඔයා ඒ උනාට දුකින් වගේනේ. දුකින් වගේ නම් කොහොමද අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන්? sad. look sad. එතකොට අපිට සම්පූර්ණ වාක්‍ය මෙන්න මෙහෙම කියන්න පුළුවන්. You are smiling but you look sad. You are smiling but you look sad. ඔයා hina වෙනවා ඒ උනාට දුකින් වගේනේ. හරි. අපි යමු අංක 18ට. එයා එයාගේ අලුත් කාර්යාලයට පුරුදු නැහැ. කාර්යාලය කියන එක අකුරු චුට්ටක් වැරදි. ඒක ගැන වැඩි හිතන්න එපා. එයාගේ අලුත් කාර්යාලයට පුරුදු නැහැ. මේක හොඳ වාක්‍යයක්. එයා පුරුදු නැහැ. එයාට ඒක හුරු ගතියක් නැහැ. අපිට හොඳ වාක්‍ය රටාවක් තියෙනවා. He is not used to කියලා අපිට කියන්න පුළුවන්. He is not used to මොකටද? His new office. එයාගේ අලුත් කාර්යාලයට. He is not used to his new office. එයාගේ අලුත් කාර්යාලයට පුරුදු නැහැ. He is not used to his new office. අංක 19. ඔයා ඇයට වැඩියෙන් කෝල් කරන තරමට ඇයට තරහයයි. ඔයා ඇයට වැඩියෙන් කෝල් කරන තරමට. එතකොට the more you call her අන්න එහෙමයි පටන් ගන්න. The more you call her ඇයට වැඩිපුර තරහයයි. The angrier she will get. අන්න එහෙමයි එන්නේ. The more you call her the angrier she will get. අන්න එහෙමයි. එතකොට the more you call her the angrier she will get. අන්න එහෙමයි සංවාදිතව ඔයාලා කියන්න ඕනේ. හරි. අපි බලමු අංක 20. අද දවසේ අවසාන වාක්‍ය. අයියෝ මට වෙලාව නෑනේ. මගේ නරක වෙලාව. දැන් මගේ නරක වෙලාව. අයියෝ කියලා මොකක් හරි අර අවාසනාවන්ත හැඟීමක් අපි ඉංග්‍රීසි වලින් කියනකොට අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් it's too bad. It's too bad I don't have time. අන්න එහෙමයි කියන්න ඕනේ. It's too bad I don't have time. යෝ කරුමේ. යෝම නරක වෙලාව. අන්න ඒකට තමයි ඔය it's too bad කියන එකෙන් අදහස් කරන්නේ. අර it's pity කියලා කියන්නත් පුළුවන්. එහෙම නැත්නම් it's too bad කියලා කියන්නත් පුළුවන්. දෙකේම තේරුම එකයි. හරි. ඉතින් එහෙනම් මේ වාක්‍ය 20ක් අද දුන්නා. මේ වාක්‍ය 20 කාට හරි වරද්දන්න නැතුව එක සැරේ හරියට කියන්න පුළුවන් වුණා නම් ඇත්තටම ලොකු ජයග්‍රහණයක්. ඉතින් මේ වගේ තව වීඩියෝස් ඉස්සරහට එනවා. ඉතින් අද වීඩියෝ එක try කරා වගේම ඉස්සරහට එන ඒවත් නිකන් ඉන්න ගමන් පෑනකුයි කොලයකුයි අරගෙන try එකක් දාලා බලන්න පුළුවන් නම් හොඳයි. මොකද මේ ඉංග්‍රීසි ටිකක් ඉගෙන ගත්තොත් අනිවාර්යයෙන්ම ඉගෙනගත්තු දෙයක් අහක යන්නේ නැහැ. ඔයාලට මේක අනාගතයේ මුදල් උපයන්න මොකක් හරි ඉන්ටර්නෙට් එකකින් ඕන තරම් ඉංග්‍රීසි පුළුවන් නම් ජොබ් opportunities තියෙනවා. ඉතින් ඒ වගේ හොඳ දෙයකට apply කරන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඉදිරියට දෙන වීඩියෝ බලන්න. ඉතින් අද වීඩියෝ එකත් එක්ක රැඳිලා හිටියට ඔයාලට ගොඩක් ස්තුතියි. මේ වගේම හොඳ වීඩියෝ එකක් එක්ක අපි නැවතත් හම්බෙමු.